නවයොවුන් විය හා කුණාටු අවධිය. මොකද්ද නවයොවුන් වියේ ඇතිවන කුණාටු අවධිය කියලා කියන්නේ? අපි හැමෝම දන්නවා නවයොවුන් විය කියලා කියන්නේ දැඩි හැඟීම්, දැඩි ආවේග, දැඩි කුතුහලය මතු කරගත්ත කාල පරිච්ඡේදයක් කියලා. මේ කාලයේදී යෞවනයන් තමන්ගෙන්ම අහන ප්‍රශ්න කිහිපයක් තියෙනවා. තමන් කවුද? තමන් ආශ්‍රය කරන්න ඕනේ කවුද? තමන් කළ යුත්තේ මොකද්ද? විශේෂම දේ තමයි මේ කාලයේදී නව යොවුන් විය සපුරන යෞවනයන් හැම දෙයක් ගැනම තර්කානුකූලව හිතන්න පටන් ගන්නවා. මේ කාලය ඇතුළතදී ඔවුන් තුළ තියෙනවා ස්වයං සැකයක්. අපි සරලව කියනවා සෙල්ෆ් ඩවුට් එකක් තියෙනවා මෙයාලා ඇතුලේ. සුප්‍රසිද්ධ මනෝවිද්‍යාඥයෙක් වුණ එරික් එරික්සන් පවා මෙන්න මෙහෙම කියලා තියෙනවා. This period is all about identity and role confusion. සරලව කිව්වොත් නව යොවුන් වියේ පුද්ගලයන් මේ කාලයේදී ලෝකේ තමන්ට හිමි ස්ථානය මොකද්ද කියලා ශීඝ්‍රයෙන් හොයන්න පටන් ගන්නවා. දැඩි හැඟීම් එක්ක වේගවත් වර්ධනයක් දක්වන නව යොවුන්.